හරි මගේ ඔන්ලයින් වෙබ්සයිට් එකට තවත් අලුත් වීඩියෝ එකක් ෂෝට් වීඩියෝ එකක් මම අද ගේනවා. මෙතන දාලා තියෙනවා ලකුණු සබ්ජෙක්ට්ස් හතරක ලකුණු. අපි තුමු ශිෂ්‍යයන් සමූහයක් සබ්ජෙක්ට් හතර ගත්ත ලකුණු කියලා. අපිට අවශ්‍යයි එක් ශිෂ්‍යයා ගත්ත වැඩිම ලකුණු ගත්ත විෂය නම print කරගන්න. හරි නම සටහන් කරගන්න අවශ්‍යයි. ඒතර Word කරලා තියෙනවා Excel කරලා තියෙනවා Access PowerPoint. අපි තුමු එක ශිෂ්‍යයෙක්ගේ ලකුණු මේ row එකේ තියෙන්නේ කියලා. එතකොට අපිට මේකේ වැඩිම ලකුණු අරන් තියෙන Access වලට එහෙනම් මට මෙතන වැටෙන්න ඕනේ Access කියලා. හරි. එතකොට අපිට මෙන්න මේක කොහොමද අපි හදාගන්නේ? මේකට මම if function එක පාවිච්චි කරලා හදන හැටි මගේ වෙබ්සයිට් එකේ දාලා තියෙනවා. ඕගොල්ලෝ Excel lessons හදාරන කට්ටිය ඒක දන්නවා ඇති. මම මෙතන කියනවා if function එක use කරන්නේ නැතුව index සහ max function පාවිච්චි කරලා මේ වැඩේ කරගන්නේ කොහොමද කියන එක. හරි මේක බලන්න ඕගොල්ලෝ මම මේ ඇත්තටම මගේ වෙබ්සයිට් එකේ short videos කියලා කොටසක් හඳුන්වලා දීලා තියෙනවා. පොඩි maths parts එක එක functions පාවිච්චි කරලා හදාගන්න ඇති. මම හිතන්නේ මේක ඕගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත්. කොහේ හරි ඔෆිස් එකක හරි එහෙම නැත්නම් ආයතනයක හරි එක්සෑම්ස් වලට හරි වාඩි වෙන කෙනෙකුට නැත්නම් Excel ඉගෙන ගන්න ආස කෙනෙකුට මේ short videos ගොඩක් වැදගත්. මේ short videos ඔයගොල්ලෝ වෙබ්සයිට් එකට ගිහිල්ලා ලබා ගන්න. මේකේ ගොඩක් විෂය කරුණු දැනගන්න පුළුවන්. මොකද අපි Excel අපි යන්නේ step by step master වෙන්න යන්නේ. advance basic එකේ ඉඳලා advance එක දක්වා. ඒකට අවශ්‍ය එක theory part එකක් තමයි මේක. හරි. හරි. අය බලමු කොහොමද මේක ලියන්නේ කියන එක. මේකට අපි පාවිච්චි කරනවා index කියන function එක. මේ index කියන function එක අපි පාවිච්චි කරන හැටි බලමු. index කියන එකට ගිහිල්ලා මගේ index එක විදිහට මම දෙනවා මේ Word Excel Access PowerPoint. ඒක තමයි මම index විදිහට පාවිච්චි කරන්නේ. මෙන්න මේ ටික මම ගන්නවා index එක කියලා. හරිද? එතකොට මේක index එක විදිහට අරගන්නවා කියලා කියන්නේ index එකේ අපි කමා එකක් දාලා මම මේ index එක match කරනවා MATCH කියන command එකෙන් match කරන්නේ මොකද්ද? මෙන්න මේකේ maximum අගේ. මොකද්ද maximum max මෙන්න මේකේ තියෙන විශාලම අගේ මම ගන්නවා. විශාලම අගේ හිතන්නකෝ ආවා කියලා පළවෙනි සෙල් එකට B5 වලට. එතකොට B5 වල ඉන්ඩෙක්ස් එක තමයි මම print කරන්නේ. ඒකයි මේ ඉන්ඩෙක්ස් දාලා තියෙන්නේ. එතකොට මේ ඉන්ඩෙක්ස් එකට අවශ්‍ය data ටික මම මෙන්න මෙතනින් highlight කරලා දෙනවා. ඔන්න ඉන්ඩෙක්ස් වල data ටික මම ඔතනින් දුන්නා. මම මෙතන exact value එක අවශ්‍ය හින්දා මම මෙතන පාවිච්චි කරනවා 0 කියන එක. 0 කියන්නේ exact value එකට ගන්නෙ. මම මේ වරහන බැලුවා match එකේ වරහන index එකේ වරහන. හරි. බලන්න index එක ගන්න index එක B4 වල ඉඳලා E4 දක්වා index එක තියෙන්නේ. මෙතන index 4ක් තියෙනවා. පළවෙනි index එක Word, Excel, Access, PowerPoint. ඒතොර index වලට අවශ්‍ය data select කරගන්නේ B5 වල ඉඳලා E5 දක්වා. ඒකේ එතනත් 4ක් තියෙනවා. මොකද index එකේ තියෙන cell ගානටම data ගන්න cell ටික තියෙන්න ඕනේ. 0 කියන එකෙන් indicate කරන්නේ exact value එක ගන්න කියන එකයි. ඒතොර index එකට අවශ්‍ය වෙන්නේ maximum value එක මේ සීමාවේ. ඒ කියන්නේ මේ සීමාවේ තියෙන maximum value එක කොහෙද තියෙන cell එක ඒ cell එකේ index එක තමයි print කරන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට match කියන්නේ ඒ command එක maximum value එක මේකේ තියෙන්නේ 98 නේ. ඒතර 98 index එක තමයි access. එහෙනම් අපිට මෙතන print වෙයි access කියන එක. එහෙනම් මම මෙතන enter කළොත් අර access කියන එක print වෙනවා නේ. මම දැන් මෙතන parallel drag කළොත් පොඩි වැරැද්දක් වෙනවා. මම එකක් drag කරන්නම් බලන්න. drag කළොත් මෙතන 56 කියලා ආවේ. ඒ මොකද ඒක උනේ මෙන්න මේකයි. මෙන්න මේකේ දැන් මම මේකට ගත්තොත් එහෙම මෙන්න මේ B5 මේ ඉන්ඩෙක්ස් එකේ ගන්න සෙල්ස් ටිකත් කොපි වෙනවනේ. B5 මෙතන මේක කොපි නොවි තියෙන්න ඕනේ. ඒකින්ද මම මේක ඩබල් ක්ලික් කරලා මෙන්න මේක ඇබ්සොලියුට් කරනවා. ඇබ්සොලියුට් සෙල් ඩිෆරන්ස් දානවා. මේ ටික highlight කරලා F4 කියන එක ගන්නවා. මේක මගේ වෙබ්සයිට් එකේ මම ගොඩාක් පැහැදිලිව විස්තර කරලා තියෙනවා ඇබ්සොලියුට් values. ඒක ඔයගොල්ලෝ බලන්න. දැන් ඔන්න දැන් මට හරි දැන් මම මේක පල්ලෙහාට ට්‍රැක් කළොත් අපිට අවශ්‍ය උත්තර ටික එනවා ඉතින්. දැන් Word එකේ තමයි මේක වැඩි 76යි. මේකේ PowerPoint 70යි. මේකේ 88යි PowerPoint. එතකොට මේක Excel එකේ තමයි වැඩිම 98යි. මේකේ 99යි. Word එක 90යි. එහෙනම් අපිට මේ උත්තර ටික ආවා. එහෙනම් මේ index සහ match පාවිච්චි කරලා අපි ගත්ත මේ ගැටලුවක් විසඳන ආකාරය. මම හිතන්නේ මේක ගොඩක් ඔයගොල්ලෝ ඉන්ට්‍රස්ට් වෙයි. Word වගේම Excel උත් ඔයගොල්ලෝ හරියට ඉගෙන ගන්න Excel වලින් ලොකු වැඩ කරන්න පුළුවන්. ඔයගොල්ලන් මම ආරාධනා කරනවා මගේ වෙබ්සයිට් එකේ Excel lesson එකට සම්බන්ධ වෙලා
Excel සම්පූර්ණයෙන් ඉගෙන ගන්න කියන එක මම නිතරම Excel වලට short videos lessons long videos exam papers එකතු කරනවා ඔයගොල්ලන්ට සැරින් සැරේ ඒවට ගිහිල්ලා ඒවා ප්‍රැක්ටිස් කරගන්න පුළුවන් මොකද අපි කොහේ හරි ආයතනයක ගිහිල්ලා වැඩ කරද්දී Excel අපිට අවශ්‍ය දෙයක් Word එක කියන්නේ බලාගෙන ටයිප් කරන එක ගොඩක් විට හැබැයි Excel කියලා කියන්නේ අපි හිතලා අපිට අවශ්‍ය ගැටලු විසඳ ගන්න එක. හරි. එහෙනම් තවත් short video අපි හම්බ වෙමු. මේක ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරගන්න. හරි. සුබ දවසක්.